අයිබෝවන් යාළුවනේ සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හිතුවා චිකන් නූඩල් සුප් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ චිකන් නූඩල් සුප් එක තුර්කියානු ස්ටයිල් නූඩල් සුප් එකක්. කුකුල් මස් එක්ක හදන නූඩල් සුප් එකක්. ඉතින් කොරියන් නූඩල් සුප් බොන්න කැමති අයටත් මේකට කැමති වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ සුප් එක හදාගන්න මුලින්ම මම ලොකු රට ලුණු ගෙඩියක් 4කට 5ට වගේ කපලා අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු දික් 7-8ක් පොඩ්ඩක් තලලා වගේ අරගත්තා. ගම්බිරිස් ගන්න ඇට පිටින් කුඩු කරලා ගන්නේ නැහැ. ඒ වගේම කුකුල් මස් වලින් නම් මම මෙතන අරගෙන තියෙන්නේ පපු කොටසෙන් කෑල්ලක්. ඉතින් ඔයාලට කැමති කුකුල් මස් ප්‍රමාණයක් කැමති විදිහට අරගන්න පුළුවන්. අත්‍යවශ්‍ය වෙන්නේ කුකුල් මස් ටිකක් ඉරලා අරගන්න පුළුවන් මස් ටිකක් හදාගන්න කුකුල් මස් ටිකක් තමයි ඕන වෙන්නේ. ඉතින් තව ඕන වෙනවා බේකොල දෙකක්. ඉතින් මේ චිකන් බ්‍රෝදෝ එක හදාගන්න මුලින්ම මම වාචනයක් ලිපේ තියලා තෙල් චුට්ටක් දාලා ඒක කුකුල් මස් ටික දාලා පොඩ්ඩක් රන්වන් පාට වගේ වෙනකන් බෙදෙන්න අරිනවා කුකුල් මස් එක. ඊට පස්සේ අපි කපාගත්තු ලුණු සුදු ලුණු ගම්බිරිස් ඒ වගේම බේකොල කෑල්ලක් දාලා වතුර කෝප 2මාරක් විතර වගේ දාලා මේක තැම්බෙන්න තියනවා. රස පොඩ්ඩක් වැඩි වෙන්න ලුණු ටිකක් මෙතෙන්දී එකතු කරගන්න ලුණු තේ හැඳි භාගයක් විතර. ඊට පස්සේ මේක වහලා පැය භාගයක් විතර තැම්බෙන්න අරින්න. ඒක තැම්බෙනකන් මම හදන්නේ එළවලු ටික කපලා අරගන්න. ඉතින් මේ සුප් එක හදාගන්න ගොඩක් එළවලු අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ලුණු ගෙඩියකුයි කැරට් වලේකුයි තිබුණත් ප්‍රමාණවත් මේ සුප් එකට. ඉතින් අනිත් ලුණු ටික අමුද්‍රව්‍ය එළවලු ටික මම ගෙදර තිබිච්ච දේවල් වලින් අරගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර තියෙන එළවලු වලින් මේ සුප් එකට එළවලු ටිකක් එකතු කරගන්න. ඉතින් ලුණු ටික පොඩියට කොටු කපලා පැත්තකින් තියාගත්තා. ඒ වගේම මෙතන මම මේ අරගෙන තින්නේ ලුණු කොළ දණ්ඩ හරියෙන් ලුණු ගහකින් කොටසක්. ඉතින් මේකේ දණ්ඩ හරිය දෙකට පළලා කපලා අරගන්න. ඒකත් පැත්තකින් තියාගෙන මේ දෙක කපලා අරගෙන නැවතත් වෙනත් භාජනයක් අරගෙන ලිපේ තියලා මම ඔලිව් තෙල් චුට්ටක් දාලා සත් වෙන්න තිබ්බා. ඒකටම බටර් පොඩි කෑල්ලක් එකතු කරගත්තා. ඉතින් ඔයාලා අකමැති නම් බටර් කෑල්ල එකතු නොකර ඉන්න පුළුවන්. බටර් කෑල්ලක් එකතු කරගත්තාම රස වැඩි වෙන නිසා තමයි මම බටර් කෑල්ලක් එකතු කරගත්තේ. බටර් කෑල්ලක් දාන එක අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මේක රත් වෙනකොට ටෙම්පරාදු වෙන ලුණු ටික කපපු ටික දාලා ටෙම්පරාදු වෙන්න ඇරලා හතු ටිකයි කැරට් ටිකයි ග්‍රේට් කරලා මම අරගන්නවා. හතුත් අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මම ගෙදර තියෙන නිසා හතු වලින් පොඩ්ඩක් අරගත්තා. හතු ටිකක් ගත්තාම ටිකක් පෝෂණය වැඩියෙන් එකතු වෙන නිසා සුප් එකට. ඒ වගේම කැරට් ටික ලොකු පැත්තෙන් තමයි ග්‍රේට් කරලා අරගත්තේ. දැන් ලුණු ටික ටෙම්පරාදු වෙනවා. හොඳට මැලවිලා තිනවා. ඒ නිසා මම දැන් මෙතෙන්ටම කැරට් ටික එකතු කරලා ඒ ටිකත් හොඳට කලවම් කරලා කැරට් ටික තැම්බෙන්න ටෙම්පරාදු වෙන්න තියලා තියෙනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් අලුතෙන් අපේ channel එක බලන කෙනෙක් නම් අපේ subscribe කරලා bell icon එක click කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් දැන් මම මේ හතු ටිකත් කපපු ටිකත් එකතු කරගන්නවා තැම්බෙන්න ඕන නිසා හතු ටිකත්. ඊට පස්සේ ලුණු කපාගත්තු ලුණු කොළ සහ දණ්ඩ කෑල්ල එකතු කරගලා කලවම් කරගන්න. දැන් බලමු අපි අපේ මස් එක තැම්බිලා තියෙනවද කොහොමද කියලා. ඉතින් මේ බලන්න මේ කුකුල් මස් එකේ බ්‍රෝදෝ එක හොඳට උක්කු ගතියට හැදිලා තියෙනවා. ඉතින් දැන් මේ කුකුල් මස් ඉස්ම ටික වෙන් කරලා කෑල්ල පැත්තකින් තියලා කුකුල් මස් කෑල්ල ටික පැත්තකට අයින් කරලා මම මේ කුකුල් මස් ඉස්ම ටික වෙනම භාජනයකට පෙරා ගන්නවා පෙරණේරයක් තියලා. මේක තමයි අපි සුප් එක හදා ගන්න ප්‍රධාන බ්‍රෝදෝ එක. ඉතින් මේකෙන් හොඳ කුකුල් මස් රසක් සුප් එකට එකතු වෙනවා. ඉතින් මේකේ මේ සුදු ලුණු ඔක්කොම දාලා තියෙන නිසා මේක මෙහෙමම අයින් කරන්න එපා. පොඩ්ඩක් හැන්දෙන් තද කරලා අතුල්ලලා ඒ සුදු ලුණු ඉස්ම ටිකත් මේ බ්‍රෝදෝ එකටම මික්ස් වෙන්න අරින්න, බේරෙන්න අරින්න. ඊට පස්සේ දැන් මේ ටෙම්පරාදු වෙන්න තැම්බෙන්න තියපු එළවලු ටික දැන් හොඳට තැම්බිලා වගේ තියෙනවා. දැන් මෙතෙන්දී මම කෝන් ෆ්ලවර් මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා.
ඔයාලා ගන්න ප්‍රමාණය හැටියට මේක අඩු වැඩි කරගන්න. කෝන්ෆ්ලවර් ගොඩාක් දාගන්න එපා. ගොඩක් වැඩි වුණොත් උකු ගතිය වැඩි වෙයි සුප් එකේ. ඒ නිසා තේ හැන්දක් මේස හැන්දක් වගේ ඔයාලා ගන්න ප්‍රමාණය හැටියට සුප් එකේ ප්‍රමාණය හැටියට එකතු කරගන්න. ඉතින් දැන් ඒ ටිකක් කලවම් කරලා මම අර දැන් අපි පැත්තකින් තියාගත්තු චිකන් කුකුල් මස් තඹගත්තු වතුර ටික මේකට එකතු කරගන්නවා. එකතු කරලා දැන් හොඳින් කලවම් කරනවා. මේ අපි දාගත්තු කෝන්ෆ්ලවර් ටික හොඳට දිය වෙන්න ටිකක් හොඳට හැඳි ගාලා කලවම් කරගන්න. දැන් මේක හොඳට කලවම් වෙනකොට දැන් උකු ගතියයි. ඒ නිසා තව වතුර කෝප දෙකමාරක් වගේ තව එකතු කරගන්න. මොකද දැන් අපි තව නූඩල්ස් තැම්බෙන්න තියන්න ඕනේ. ඒ නිසා දැන් තව කෝප දෙකමාරක් වගේ වතුර වලින් එකතු කරගන්න. දැන් මෙතෙන්ට මම එකතු කරගන්නවා ගම්බිරිස් කුඩු ටිකක්. ඔයාලට පුළුවන් මෙතෙන්දි මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්න. මම මෙතන එකතු කරගත්තේ පපරිකා. පපරිකා වලින් හොඳ ලස්සන පාටක් එකතු වෙනවා. ඒ නිසා මේ පපරිකා එකතු කරේ. ඉතින් ඔයාලට පුළුවන් මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර වගේ ඒ වෙනුවට එකතු කරගන්න. ඉතින් දැන් මෙතෙන්දිම නූඩල්ස් ටිකක් දාලා මම තැම්බෙන්න තියෙනවා. ඉතින් මම මෙතෙන්දි මේ අරගෙන තියෙන්නේ රයිස් වලින් හදපු හාල් වලින් හදපු නූඩල්ස් වර්ගයක්. ඔයාලා කැමති නූඩල්ස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. රසයේ හැටියට ලුණු ටිකක් තව එකතු කරගන්න. ඒ ටික තැම්බෙන්න තියලා නූඩල්ස් ටික තැම්බෙන්න තියලා මම කුකුල් මස් කෑල්ල පොඩියට කඩාගත්තා, කෑලි කඩාගත්තා. ඉතින් දැන් නූඩල්ස් ටික තැම්බිලා තියෙන්නේ. දැන් මෙතෙන්ට මම අපි කඩාගත්තු කුකුල් මස් කෑලි ටික එකතු කරලා කලවම් කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරගෙන ඊට පස්සේ මම මෙතෙන්ට තව එකතු කරගන්නවා පාස්ලි කොළ ටිකක්. ඉතින් පාස්ලි කොළ ඔයාලට හොයාගන්න නැතිනම් මේ වෙනුවට ඔයාලට පුළුවන් මුරුංග කොළ ටිකක් එකතු කරගන්න. මේ පෝෂණය වැඩි වෙන්න වගේම හොඳ පෙනුමක් සුප් එකට එකතු වෙන්න තමයි මේ පාස්ලි කොළ ටිකක් කපලා එකතු කරගන්නේ. ඉතින් ටිකක් පාස්ලි කොළ ටිකක් කපලා එකතු කරගත්තාම කොළ පාටට ලස්සනට හොඳ පෙනුමක් වගේම පෝෂණයකුත් සුප් එකට එකතු වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ පාස්ලි කොළ වෙනුවට මුරුංගා කොළ ටිකක් පොඩියට කපලා අරගන්න. ඉතින් මුරුංගා කොළ කියන්නේ හොඳ ඖෂධීය වටිනාකමකින් වැඩි කොළ වර්ගයක්. ඉතින් දැන් අපේ සුප් එක හදලා ඉවරයි. දැන් මම මේ හදන්නේ සේව් කරගන්න. මුලින්ම මම ටිකක් නූඩල්ස් ටිකක් බේරලා අරගෙන අපි සේව් කරන පිළිගන්නන භාජනයේ අඩියට එකතු කරගන්නවා ටිකක් වැඩිපුර නූඩල්ස් ටිකක්. ඊට පස්සේ උඩින් එකතු කරගන්නවා සුප් එකේ ඉස්ම ටිකක් වැඩිපුර. යටට නූඩල්ස් ටික දාලා උඩින් ඉස්ම ගතිය හිටින්න එකතු කරගන්න. ඉතින් හරිම ලේසි, හරිම රසයි මේ සුප් එක මේ විදිහට හැදුවාම. ඉතින් රෑ කෑමකට හොඳටම ප්‍රමාණවත් මේ වගේ සුප් එකක් හදාගත්තාම කඩේ තියෙන ෂණික නූඩල්ස් වර්ග ගෙනල්ලා හදලා කනවට වඩා මේ වගේ ලේසියෙන්ම සුප් ඔයාලට ගෙදර හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් සීනුවේ ලකුණ click කරලා තියාගත්තාම අපි upload කරන වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන් ඉක්මනින්ම. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ආයුබෝවන්.